ini. Dia tadi lagu ini. මේක අරන් දෙන්න මට මස්සිනා ඩිස්ප්ලේ එක තියලා එක වතුර දෙන්න කොහොමද කොම්බුටර් අරකට වැඩ කරන්න. යට එකද? යට එක. මේ දස්තිකම හිටියද යම යම Parahnya mana aja ini? Kamu nggak boleh. Paus nih, oh my god nih mau. Oh, ini කාල මෙහාට ගොඩ වෙන වලින් නැති. ඔය ඉස්සෙල්ලා මගේ ගොඩ වුණා. ඔය ගොඩ වෙනකොට එකයි කරන්නේ. बड़ा मैं फोटो वीडियो करेगा
දෙකයි කියන්නේ 2:45 කට කෝච්චිය යන්නේ 2:40 වගේ. මේ වැදිච්ච කෝච්චිය කියන්නේ එහෙම. ගියා ඒක තල්ලු කරන ආව. මං හිතේ එකපාරට සිත්‍රල් නේද නෑවස්සෝ කියලා මා නියෝජනය කළා. हाँ ඒක තමයි මොකක්ද කිව්ව සිංහල කිව්වද බල්ලෙක් කියලා පාර ඇද වෙලා කියලා. ට්‍රේන් එක ආවනම් දිරට දෙනවා. මොකද අපි ආවේ 5යි 5ට තරම් මිනිහෙක් ගන්න. අතර අදිස් 5යි රේල් එක ගන්නවා කියලා. ඈ? අපි ඉතින් ගන්නවා කියලා. නෑ කිව්වේ 70 ගතලේ කියලා. 70 ගතලේ බලන්න ගියා. උතර නෑ කියලා කිව්වා. බලපුවම 70 ගතලේ. ස්ටේෂන් එක ළඟ වුණේ අපි ඉතින් ගන්නවා. ස්ටේෂන් එක ළඟ. ආවනම් කොච්චර දිරට දෙනවා. පාර මෙහෙ ගිහිල්ලා තියෙනවා. කොටාවක් දාලා හැදුවා. ඔව් අපි ආයේ හරියටම 4:45 විතරයි. අපි එනකොට කවුරුත් හිටියේ නෑ. අපි දන්නේ නෑ මේක. අපිට කිව්වේ 70 ඇතිලේ කියලා. කොළඹ. එතන අපරාධ කරා.